මම අනුමාන කරන්නේ එහෙමයි. වෙනසක් දෙනවද? දැන් මෙතන තිබිලා තියෙන්නේ මොකක් හරි මේ කර්මාන්ත ශාලාවක් තිබුණ තැන. ඒ කියන්නේ පබළු, එතකොට ඔය තඹ මිශ්‍ර කරගෙන මේ සමහර විට පුළුවන්, සමහර විට මෙහෙමත් වෙන්න පුළුවන්. මැණික් ගල්, ඒ කියන්නේ රත්රන් මිශ්‍ර ආභරණ හරි මෙහෙත් සම්බන්ධ ඒවා හදන්න ඇති මේ ස්ථානය. ඒ කියන්නේ ආභරණ හදපු ස්ථානයක්. ඒ කියන්නේ වලලු මාල වගේ දේවල් හදපු ස්ථානයක් කියලා මම අනුමාන කරන්නේ. මොකද ඒ තිබුණු අර ගල් කැට වල හැටියටයි අර තඹ කෑලි තිබුණානේ. එතකොට මේවා මිශ්‍ර කරන් මම අනුමාන කරේ එහෙමයි. මෙතන මොකක් හරි කර්මාන්ත ශාලාවක් තිබුණු තැනක්. මෙතන ගොඩනැගිල්ලක් තිබුණු ගල් කණු නෙවෙයි තිබුණේ, ගල් ගෙඩි වගයක් ඔහෙම දාලා තිබුණා. ඔන්න ඔය වගේ එහෙම. හතරස් කොටුවක් වගේ. කොයි රිඩ් මේ මේ මේවා ගල. කොයි? අර ඊයන්. ඊයන් ගල කො? ඒක දන්නේ නෑ. ඒක හ්ම්. කොයි එක? මේ කවුද ගත්තේ? මේ මහත්තයා ළඟද? අර ගොසරියද? ආ ගොසරිය ඇතිනේ. හ්ම්. අතන්ට ගිහින් බලන්න පොඩ්ඩක් මේ අර කො මේ වගේ ගල්ද ඔයා දැක්කේ? ඔන්න මේ වගේ ගල් වල කඩලා බලමු. දැන් ඕක නිකන් කෑලි ගියාට පස්සේ මෙව්වා මොනවද කියලා මං කඩලා බලුවා. මෙව්වා ඇතුලෙත් තිබුණා ඒ වගේ. ආ අල්ලන්න අයියා මේකත් අල්ලන්න මෙයාට අනිත් පැත්ත හලවන්න.